ඔන්න ඉතින් අද අපි ඔයගලත් එක්ක එකතු වෙන රසම රස potato pinwheels හදන්න. ඉතින් වෙලා ගන්න නැතුව බලමු අපි රසම රස pinwheels හදන්න අපිට මොනවද උවමනා වෙන්නේ කියලා. ගෙදර තියෙන බොහොම සුළු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් තමයි අපිට උවමනා වෙන්නේ. නිතර අපේ ගෙවල් දොරවල් වල තියෙන අමුද්‍රව්‍ය. ඉතින් බලමු අපි මොනවද උවමනා වෙන්නේ අපේ potato pinwheels හදාගන්න කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න. අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට පළවෙනිටම පාන් පිටි කෝප දෙකක් වුවමනා වෙනවා ග්‍රෑම් 250ක්. ඒ වගේම ඩෝ එක අනන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර. ඒ වගේම ඩෝ එකට වුවමනා වෙනවා ලුණු මේස හැන්දක්. ඒ වගේම පොල් තෙල් හරි බටර් මෙල්ට් කරගත්ත ඒවා හරි තේ හැඳි දෙකක් වුවමනා වෙනවා. ඊට අමතරව අපිට ෆිලිං එකට ලුණු වුවමනා වෙනවා. ඒ වගේම කෑලි මිරිස් ටිකක්, ගම් මිරිස්, ඒ වගේම මම මෙතන අරගෙන තියෙනවා අල ගෙඩි 3ක් විතර තම්බලා හොඳටම පොඩි කරගෙන අරගෙන තියෙනවා පොඩි කෑල්ලක්වත් නැති වෙන විදිහට. ඒ වගේම ලුණු ගෙඩියක් අරගෙන තියෙනවා පොඩියට චොප් කරගෙන, සුදු ලුණු බිග් දෙකක් විතර චොප් කරගෙන අරගෙන තියෙනවා. ඒ වගේම අමු මිරිස් කරල් දෙකක් විතර පොඩියටම කපාගෙන අරගෙන තියෙනවා. ඊට අමතරව අපිට පාන් පිටි ටිකක් වුවමනා වෙනවා. ඒ වගේම අපිට අපේ හදාගන්න pinwheels ටික fry කරගන්න පොල් තෙල් වුවමනා වෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපේ potato pinwheels හදාගන්න උවමනා වෙන්නේ. මේ pinwheels ඔයාට තවත් රසවත් විදිහට හදාගන්න පුළුවන් salmon, chicken, මාළු වගේ දේවල් උනත් හොඳට පොඩි කරලා මේ filling එකට දාගෙන ඉතින් අපි බලමු potato pinwheels කොහොමද මේ අමුද්‍රව්‍ය වලින් හදාගන්නේ කියලා. අපේ පාන් පිටි ටිකට මම මෙතන ලුණු මේස හැන්දක් එකතු කරගත්තා. ඒ වගේම අපේ බටර් හරි පොල් තෙල් ටික හරි දැන් අපි මේක හොඳට කවලම් කරගන්න ඕන. දැන් අපි වතුර ටික ටික දාලා මේක හොඳ ඩෝ එකක් වෙනකම් අනාගමු. අපිට ඩෝ එක අනාගන්න සාමාන්‍යයෙන් වතුර කෝප භාගයක් විතර ගියේ. දැන් අපි විනාඩි 3-4ක් මේක හොඳට නීට් කරගන්න ඕන. ටේබල් টොප් එක උඩට පිටි ටිකක් දාලා මේ විදිහට ඇද අපිට මේක නීට් කරගන්න පුළුවන්. මෙහෙම විනාඩි 3ක් විතර නීට් කරගෙන අපි මේක ටිකක් පැත්තකින් තියලා තියමු අපේ ෆිලිං එක හදා ගන්නකම්. අපි දැන් භාජනයක් ලිපේ තියලා තෙල් පොඩ්ඩක් ඒකට දාගන්නවා. තෙල් ටික රත් වෙගෙන එද්දී අපි සුදු ලුණු ටික මේකට දාගන්නවා. සුදු ලුණු ටික රන්වන් පාටට වෙනකම් බැද ගන්න ඕන. ඔයගලන්ට පේනවා තෙල් බොහොම පොඩ්ඩක් දාගෙන තියෙන්නේ. සුදු ලුණු මේ විදිහට ලාවට රන්වන් පාටට වේගෙන එද්දී අපි අපේ ලුණු ටිකත් ඒකට එකතු කරගන්නවා. ඔයගලන්ට පේනවා කොච්චර පොඩියටද මේ ලුණු එහෙම කපලා තියෙන්නේ කියලා. ලුණු එකත් ටෙම්පරාදු වෙලා සුවඳ එද්දී අපි අමු මිරිස් ටිකත් මේකට එකතු කරගන්නවා. ඒත් එක්කම අපි අල ටිකත් මේකට එකතු කරගමු. අර ටික මෙහෙම පොඩි කරගෙන අපිට රසයේ විදිහට ලුණු එකතු කරගන්න පුළුවන් මේකට. ඒ වගේම ගම් මිරිස් කුඩු, කෑලි මිරිස්. ඊට පස්සේ හොඳට මේ ටික මිශ්‍ර කරගන්න. අපිට ලුණු මිරිස් අඩුපාඩුවක් තියනවාද කියලා බලන්න පුළුවන්. ගොඩාක් මේක තැම්බෙන්න මේ බැදෙන්න උවමනා නැහැ. දැන් අපිට ලිප ඔෆ් කරගන්න පුළුවන්. දැන් අපි හදාගත්ත පිටිගුලිය දෙකකට බෙදලා ඒක පිටිගුලියක් ටිකක් නීට් කරගන්නවා මේ විදිහට. නීට් කරගෙන මේක චුට්ටක් මේ විදිහට පැත්තලි කරලා අපිට පුළුවන් ටේබල් টොප් එක උඩ පිටි ටිකක් ඉහගෙන මේක මේ විදිහට තුනී කරගන්න. මෙහෙම එක පැත්තක් ටිකක් දිගට හිටින විදිහට තමයි අපි මේක තුනී කරගන්නේ.
ඊට පස්සේ අපි හදාගත්ත ෆිලිං එක කොටස් දෙකකට වෙන් කර ගන්නවා. වෙන් කරගෙන එක කොටසක් අරගෙන මේකේ හොඳට අතුරව ගන්නවා. හැම තැනම හිටින විදිහට. ඔයා කැමති නම් අලව විතරක්ම නෙවෙයි ඔයාට සැමන්, මාළු, එතකොට චිකන් උනත් පොඩියට කඩලා මේකට එකතු කරගන්න පුළුවන්. එතකොට ඔයාගේ ෆිලිං එක තවත් රසවත් වෙනවා. රසවත් විදිහට ෆිලිං එක හදාගන්න පුළුවන්. හොඳට සමතලා වෙන විදිහට මේක හැමතැනම අතුරව ගමු. දැන් අපි අපේ ෆිලිං එක මෙහෙම හැමතැනම අතුර ගත්තා. ඊට පස්සේ අපි මේක හිමීට අර දිග පැත්තට මෙහෙම එක පැත්තක ඉඳලා රෝල් කරගෙන එනවා. මෙහෙම සමානව හැම පැත්තෙම එක ගානට යන විදිහට අපි මේක රෝල් කරගමු. ඊට පස්සේ මේ අගිස්ස ටිකක් මේ විදිහට මෙහෙම ඇදලා අරගෙන මේකේ අලව ගමු. අපිට පුළුවන් මේක සමාන වෙන විදිහට මේක මේ විදිහට චුට්ටක් හදාගන්න. හදාගෙන අපිට පුළුවන් පිහියකින් මේ විදිහට සමාන කොටස් වලට මේක මේ විදිහට කරක තමයි කපන්න ඕන. නැත්නම් එක පැත්තක් තැලෙන්න ඉඩ තියෙනවා. මේ විදිහට කපාගෙන අපිට පුළුවන් මේක චුට්ටක් මේ විදිහට පැතලි කරගන්න. මෙහෙම අතේ තියලා රවුන්ඩ් හැඩේ නැත්තම් රවුන්ඩ් හැඩේ හදාගන්න පුළුවන්. මේ විදිහට එක උස තියෙන විදිහට හැම එකක්ම අපි හදාගමු. අපිට පුළුවන් අපි හදාගත්ත පිටි එක බෝලයක් හදාගත්ත විදිහට ඉතුරු පිටි බෝලෙත් හදාගන්න. ඒ විදිහට මේ දෙකම හදාගෙන මම මේ තියෙන ලෑස්ති කරගෙන මෙතන ඔක්කොම 28ක් තියෙනවා පින්වීල්ස්. දැන් අපි ඉතුරු පිටි කෝප්ප භාගෙට වතුර පොඩ එකතු කරලා බැටර් එකක් හදාගන්න ඕන. ටිකක් උකු බැටර් එකක් හදාගන්න ඕන. ගොඩාක් උකුත් නැති ගොඩාක් දියාරුත් නැති සාමාන්‍ය ප්‍රමාණයේ බැටර් එකක් තමයි හදාගන්න ඕන. මෙන්න මේ පදමට වගේ කැට නැති වෙන්න. දැන් අපි හදාගත්ත බැටර් එකේ මේ හදාගත්ත පින්වීල්ස් මේ විදිහට තවරගෙන මේකේ වැඩි හරිය හොඳට මෙහෙම බේරෙන්න අයින් කරලා අපි මේක රත් වුණ තෙල් එකේ දාලා වැද ගන්න යන්නේ. හොඳටම මේ පිටි මිශ්‍රණය බේරලා අරගෙන තෙල් එකට දාගන්න. එක පැත්තක් රන්වන් පාට වුණාට පස්සේ අපිට පුළුවන් ඒක අනිත් පැත්තත් මේ විදිහට දාලා අනිත් පැත්තත් රන්වන් පාට වෙනකම් බැද ගන්න. මේ පින්වීල් එකේ දෙපැත්තම හොඳට මේ වගේ රන්වන් පාට වෙන්න ෆ්‍රයි වුණාට පස්සේ පුළුවන් අපිට මේක හොඳට තෙල් බේරලා අපිට ටිෂු පේපර් එකක් උඩ හොඳට තවත් තෙල් ටිකක් අයින් වෙන්න අපිට තියලා තියන්න පුළුවන්. ඔන්න ඉතින් අපි රසවත් පොටෑටෝ පින්වීල්ස් හදාගත්තා. ඉතින් ඔයාලට පුළුවන් ටොමැටෝ සෝස්, මයොනයිස් සෝස්, ඒ වගේ කැමති සෝස් එකක් එක්ක මේක පිළිගන්වන්න. ඉතින් සුප් එකක් එක්ක උනත් මේක හුඟක් රසට තියේවි. හවස තේ බොන වෙලාවට උනත් ඔයගලන්ට මේක රසවත් කෑමක් වේවි, ස්නැක් එකක් වේවි. ඉතින් හදලා රස විඳලා අපිටත් කියලා එවන්න රස කොහොමද කියලා අපි තවත් මේ වගේ රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.